Right, okay, Lamai. Then after me in the grade 6 so the study back සුලින් දීලා දෙන්න study back 1 කියන එකෙන් answers ටික තමයි check කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඒක මේ importance of computers කියන lesson එකට අදාළව prepare කරලා තියෙන study back එක. ඒකට අදාළ answers ටික අපි දැන් discuss කරමු. ඕගොල්ලෝ මේ වෙනකොට මේ study back ගැන ඒගොල්ලෝ video කරලා තියෙනවා කියලා තමයි මම හිතන්නේ මේ වෙලා තියෙනවා. कंप्यूटर सिस्टम इनपुट प्रोसेस क्रियावली कंप्यूटर सिस्टम पद्धति डेटा सह इंस्ट्रक्शन सह इंस्ट्रक्शन इंस्ट्रक्शन प्रोसेस उत्तर इनपुट प्रोसेस इनपुट विशेष डेटा process information කියන එක මොකද data තමයි අපි දෙන්නේ computer එකට අපි input devices සමඟ computer එකට data ලබා දෙනවා data කියන වචනය මම ඉස්සරහට පැහැදිලි කරන්න analyze කරලා දෙන්නම් එතකොට ඒ data එක computer එකට දැනට ලැබිලා තියෙන instruction වලට අනුව එයා process කරනවා මොකද එයාට හිතලා බලලා වැඩ කරන්න බෑ නම් computer එකක් ගත්තාම artificial intelligence නැත්නම් හිතලා බලලා වැඩ කරන්න බෑ සාමාන්‍ය computer එකට හැබැයි දීලා තියෙන instruction set එකක් අපි මොනත් එකට කියන විශේෂින් software එකක් කියලා इनफर्मेशन कंप्यूटर बेसिक फंक्शन इनपुट प्रोसेस इनफर्मेशन लगा मित्र वचने डेटा किए नहीं करते बिना गलत टेंटेंग वाली कुछ बार गलत दे वाली का टैक्स दिया एक एक आप इधर प्रयोजन एक करने बैठ बैठ प्रयोजन एक करने का आप तो पत्थर करने पड़ोगा एक यहाँ किसी प्रोसेस का क्या करते रन कराने होने तो कुछ आप इधर पड़ोगा ना हम एक पाविच गल्ला वैसे का कोई ना इनफॉरमेशन ना के लिए ना गाड़ तो कुछ डेटा किए नहीं गलाम है कंप्यूटर साइंस और भी विविध मल्टीमीडिया फॉर्मेट सर्ट दिए लगता है मतलब मल्टीमीडिया फॉर्मेट का क्या क्या है मल्टीमीडिया फॉर्मेट के बेहतरीन आदर्श करने लगा है शब्द मल्टीमीडिया අකුරු අපි වලට කියන numbers sorry අකුරු අපි කියන characters ඊළඟ numbers තියෙනවා ඊළඟ images video clips audio clips වගේ විවිධ multimedia format වලට data collect කරගන්න පුළුවන් ඊට පස්සේ ප්‍රේව process දැල්ලා output එක ඉන්ටර්නෙට් එකට තමයි computer එකට වගේ කියන්නේ පැහැදිලිනේ හරි ඊළඟ දෙවෙනි එක මේක තියෙනවා select the correct answer and write the relevant english alphabetical letter in the space given उत्तर इनपुट इन कंप्यूटर मित्र इनपुट
any method which is used to send out කියලා කියනවා process කරපු දෙයක් තමයි මෙතන send out කරන්නේ එනවා ඊට input එකක් සදා ගලපෙන්නේ නැහැ any method which is used to feed data into a computer system ඒක තමයි උත්තරේ data එකක් මොනවා හරි අපි feed කරනවා නම් computer එකට අපි ඒක input device එකක් විදියට සැලකනවා අපි ඉස්සරහට කතා කරපුවාම input device මොනවද කියන්නේ right ඊළඟට දෙවෙනි එක මේ උත්තරේ b b කියනකොට තමයි මෙතන ගලපෙන්නේ ඊළඟට what is known as out as output in a computer computer එකට relatively output එකක් කියන්නේ මොකද්ද for any method which is used to send out data process by the computer system ඉතින් ඒ කියන එක තමයි දැන් අදාළ වෙන්නේ තුන්වෙනි එක what is known as storage in computer storage කියන්නේ ළමයි සිම්ලෙන් නම් ගබඩා කරනවා කියන එක එතකොට සාමාන්‍යයෙන් අපිට යමක් store කරලා තියාගන්න space එකක් සහිත දේවල් නෝ computer වල ළමයි storage එක කියන්නේ අපි physically එහෙම නැත්නම් අර අර tangible විදිහට භෞතික වේග හිතන්නේ නෑ ළමයි හරිද ඒ කියන්නේ logical logical කියලා කියන්නේ ළමයි අර ඒක data විදිහට තමයි store වෙන්නේ so data හරි information කියන වට දෙකම මේ තමයි store වෙන්නේ ඒවා අපිට tag touch කරලා බලන්න එහෙම කරන්න බෑ view කරගන්න තමයි පුළුවන් හැදෙන්නේ අල්ලලා ගල්ලා බලන්න tangible නේ ළමයි හරිද ඒක අපිට බලා ගන්න විතරයි පුළුවන් නේද එතකොට ඒ වගේ දේවල් තමයි අපි කියන්නේ storage device එකක් කියලා එතකොට storage device එක කියන අදහස් කරන්නේ the method which can be used to store data data ගා information ඕන නැතර store කරන්න පාවිච්චි කරන දේවල් තියෙනවා නම් අපි ඒකට කියනවා storage device එකක් කියලා හැබැයි තුන්වෙනි එක බලන්න මේ තියෙනවා right three examples of input devices from මෙතන ළමයි input devices වාර්ත ගොඩක් ලියලා තියෙනවා නමුත් තුනයි මෙතන අවශ්‍ය කරන්නේ ඉතුරු ඒවා ඔතන ලියා ගන්න දැනුම සඳහා හැබැයි සාමාන්‍යයෙන් ළමයි අපි දැන් ඔයගොල්ලෝගේ ඉස්සරහ grades වලට යනකොට අතම 10 වසර 12 වසරට වගේ යනකොට මේවා ළමයි categorize කරනවා pointing devices character input devices hybrid devices එන්නේ categorize කරනවා categorize කරන ගේදෝ ළමයි දැන් සාමාන්‍යයෙන් ගත්තොත් දැන් ඔයගොල්ලෝ පේනවා මගේ මේ mouse point එක මම මෙහෙම අරගෙන යනකොට මේ word page එක දිගේ එක එක විදිහට මේක වෙනස් වෙනවා ඒතකොට මේ මේකට අපි කියනවා තමයි pointing device ඔය pointing device කියන pointer එක හසුරවන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් devices ගොඩක් තියෙනවා يعني මේ mouse point එක හසුරවන්න devices ගොඩක් තියෙනවා ඒ devices ගත්තම ඔයගොල්ලෝ දන්න ගොඩක් දෙන්නේ දන්න දෙයක් තමයි මේ laser mouse එක optical mouse එක ඊළඟට තව තියෙනවා ළමයි games play කරන කට්ටිය ගන්න joystick එකෙන් පුළුවන් ඒක handle කරන්න ඒ වගේම touch pad එකෙන් පුළුවන් touch pad එක කියලා කියන්නේ තමයි ඔයගොල්ලෝ laptop එකේ තියෙන touch pad එක ඊළඟට touch screen එක තියෙන පුළුවන් touch screen එක කියලා smartphone එකක වගේ ගත්තොත් එහෙම ඒක hybrid device එකක් ඒක touch screen එක කියන විදිහට ගන්න පුළුවන් ඒ වගේ ළමයි ගොඩාක් දේවල් දෙනවා ඊළඟට මම මෙතන මේ වචන දීලා තියෙන ළමයි lightning එකක් පාවිච්චි කරලා එතකොට මේ pen එකක් තුනක් අපිට ගන්න පුළුවන් input device එකක් විදියට pointing device එකක් විදියට right and මේ වගේ devices වලට අපි කියනවා ළමයි يعني මේ mouse point එක නිතරම පුළුවන් කියන pointing devices කියලා. ඊළඟට ළමයි අපිට අකුරු input කරන්න පුළුවන් දේවල්. දැන් මෙතන මේ වාක්‍යයක් ලියලා දෙනවා. ඒ අකුරු input කරන්න පුළුවන් දේවල් වලට අපි කියනවා character input devices. මේ character input devices ගත්තාම ළමයි ප්‍රධාන වශයෙන් character input device වල වෙන්නේ keyboard එක. right? keyboard එක තමයි ප්‍රධාන වශයෙන් character input device එක වෙන්නේ. එතකොට character input device එකක් ගත්තාම තව තියෙනවා ළමයි පිට optical character reader කියලා එකක් තියෙනවා OCR කියලා. ඒකෙත් අපිට ඕන characters input කරන්න පුළුවන්. මේ red pixel දිය ඔබ දෙච්චර එක ගැන අවධානය යොමු කරලා ගැටලුවක් වෙන්නේ high red සෝ කියවා ගන්න. හරි. ඊළඟට ළමයි අපිට ශබ්දය නැත්නම් audio එකක් computer එකට input කරන්න ඕන නම් අපිට තියෙනවා ළමයි microphone. ඒදෙල් මයික්‍රෝෆෝන් එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට ඉමේජ් එකක් එහෙම නැත්නම් වීඩියෝ එකක් වගේ දෙයක් ඉන්පුට් කරන්න වෙබ් කැම් එක හරි එහෙම නැත්නම් ඩිජිටල් කැමරා එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. පැහැදිලි නේද? හරි. ඊළඟට මම අර කියපු හයිබ්‍රිඩ් ඩිවයිසස්, හයිබ්‍රිඩ් ඩිවයිසස් කියලා කියන්නේ තමයි අර ඉන්පුට් අවුට්පුට් එක පුළුවන් මේවා. ඒවා සාමාන්‍යයෙන් අපි ඩිස්ප්ලේ මේ සමහර ස්මාර්ට්ෆෝන් වල තියෙන ඩිස්ප්ලේ වගේ එකක් අපිට හයිබ්‍රිඩ් ඩිවයිස් එකක් විදිහට ගන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝගේ සිලබස් එකට ඒක නැති නිසා වැඩිපුර මේක අරිස්ස් කරන්න අවශ්‍ය නැහැ. මෙතන අහලා තියෙන්නේ ඉන්පුට් ඩිවයිසස් තුනක් ගැන විතරයි. ඒකට ඔයාලට මම කියපු ඕනෑම වර්ගයකින් මේ උත්තරේ ලියන්න පුළුවන්. right. ඊළඟට right three examples for output devices. ඒ කියන්නේ ළමයි අර process කරාට පස්සේ computer එක අපිට ඒ තොරතුරු ලබා දීම සිද්ධ කරන්නේ මොන ආකාරයෙන්ද කියන එක තමයි ඒ devices මොනවද කියන්නේ.
ඒක ප්‍රධාන වශයෙන් ළමයි අපිට view කරගන්න බලන්න ඕන නම් touch කරන්න බැරි එහෙම නැත්නම් අපිට view කරන්න විතරක් පුළුවන් කියන තියෙනවා නම් අපි ඒකට උදාහරණ විදිහට ගන්න පුළුවන් monitor එක. ඒ කියන්නේ monitor එකේ තියෙන අපිට බලන්න විතරයි පුළුවන්. හරි දැන් උදාහරණයක් වටිනේ මේ word එකේ දීලා තියෙන මේ page එක අල්ලලා ගල බලන්න බැහැ. මේක බලන්න විතරයි පුළුවන්. එහෙම බලන්න විතරයි. හරි හරි දැන් මේ වගේකට අපි කියනවා view only. එතකොට ඒකට උදාහරණ monitor එක ඒ වගේම ලොකු ස්ක්‍රීන් එකක බලන්න ඕන අපිට පාවිච්චි කරන්න පුළුවන් මල්ටිමීඩියා ප්‍රොජෙක්ට් එක. සාමාන්‍ය මොනිටර් එකක් ගත්තොත් පොඩි ස්ක්‍රීන් එකේ පොඩියට තමයි බලන්න පුළුවන්. මල්ටිමීඩියා ප්‍රොජෙක්ට් එකක් ගත්තොත් අපිට ඒක වයිට් ස්පේස් එකකට ප්‍රොජෙක්ට් කරලා ලොකුවට බලා ගන්න පුළුවන්. ලොකු ඔඩියන්ස් එකකට පෙන්නන්න පුළුවන්. මෙහෙම අවුට්පුට් කරන ඩිවයිස් එකක් තමයි නෝට්බුක් සහ මල්ටිමීඩියා ප්‍රොජෙක්ට් එක කියන්නේ. හරි. ඊළඟට ළමයි අපිට හાર્ඩ් කොපි එකකට, ඒ කියන්නේ පේපර් එකකට ප්‍රින්ට් කරලා ගන්න ඕන. අන්න එතකොට ටැන්ජිබල්. දැන් මොනිටරේ බලනවා වගේ නෙමෙයි අල්ලලා ගල මේ පේපරේ බලන්න පුළුවන්. වැඩි දෙකට කියන hard copy එක කියලා. ඒ hard copy එක නැත්නම් ගන්න ඕන printer එක පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය ලොකුවට ඕන නම් ලොකු කොලයකට print කර ගන්නවා. plotter එක, electronic plotter එකක් පාවිච්චි කරන්න පුළුවන්. වැඩි දෙනි. ඊළඟට ශබ්දයේ විදිහට අපිට output එක ගන්න ඕන නම් speaker එක හරි headphone එක පාවිච්චි කරන්න පුළුවන්. සියලුම දේවල් ළඟ output devices විදිහට ප්‍රතිත කරනවා. printers ගත්තාම printers වර්ග ගොඩක් තියෙනවා. ඒවා අපි higher grade වලදී ඉගෙන ගන්න පුළුවන්. දැනට විතර printer එක කියන generic name එක දැනගත්තා පිටස් වර්ගයෙන් දැනගන්න අවශ්‍ය නැහැ. මොනිටර්ස් ගත්තාම ළමයි මොනිටර්ස් වර්ග තුනක් තියෙනවා. දැන් බහුලව භාවිතා වෙන්නේ LED මොනිටර්ස්. වැඩි දෙනා ප්‍රොජෙක්ටර්ස් ගත්තාම ප්‍රොජෙක්ටර්ස් වල තියෙන මල්ටිපියර් ප්‍රොජෙක්ටර්ස් තමයි ගොඩක් දුරට පාවිච්චි වෙන්නේ. හරි. ඊළඟ පස්සේ මේක තමයි identify the hardware devices given in the diagram and write their names accordingly. එතකොට මේ A කියන එක කියලා ළමයි ගොඩක් බලා ගන්න පුළුවන්. සාමාන්යයෙන් මේ hard disk එක, මේ hard disk එක ළමයි අපි අර external hard disk එකක් විතර හඳුන්වන්නේ මේක computer ඇතුළේම internal storage device එක විදිහට පාවිච්චි කරන එක කියනවා. හරි hard disk එක තමයි අපි computer එකේ internal storage device එක වචන හඳුන්ව අපි තියාගන්න storage device memory නෙමෙයි. හරි storage device එක. storage device එක විදිහට අපි පාවිච්චි කරන්නේ hard disk එක. මේක internal එකක්. ඒක මේක සම්බන්ධ කරලා තියෙන computer එකේ system unit එක ඇතුළේ laptop එකක් මේක ලිනු system unit එක ඇතුළේ මේක මැග්නටික් මීඩියා ඩිවයිස් එකක් විදිහටත් තියෙනවා සොලිඩ් ස්ටේට් ඩිවයිසස් විදිහටත් තියෙනවා ගොඩක් ගන්න පුළුවන්. එතකොට මේක උදාහරණයක් විදිහට ගත්තොත් ටෙක්ස්චර් හાર્ඩ් ඩිස්ක් එකක් නැත්නම් හાર્ඩ් ඩ්‍රයිව් එකක් කියලා මේක තියෙනවා. ඊළඟට නම් මෙතන සීවරි රිප්‍රසන්ට් කරන්න පෙන් ඩ්‍රයිව් එකක්. එහෙම නැත්නම් ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකක්. මේව සාමාන්‍යයෙන් ළමයි මේ හાર્ඩ් ඩිස්ක් වලට වඩා අඩු කැපැසිටිස් වලින් තමයි හදන්නේ. ඒ කියන්නේ මේ ස්ටෝරේජ් එක අඩු. මේක ගත්තොත් එහෙම ලොකු බේස් එකක් වගේ ගත්තොත් මේක තාම පොඩි වාදනයක් වගේ තමයි. හරි. ස්පේස් එක අඩුයි. නමුත් පෝටබල් ඩිවයිස් එකක් විදිහට ගන්න පුළුවන්. පොඩි පොඩි ෆයිල්ස් එනවා. හැටමඩ් එක්ස්චේන්ජ් කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඩිවයිස් එකකට තමයි ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක කියලා කියනවා. ඒව නැත්තම් පෙන් ඩ්‍රයිව් එක කියලා කියනවා. right? හරි. ඊළඟට තමයි මේක ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ CD එකක් නම් මෙතන නම ගහලා තියෙනවා. මොකද DVD එක CD එක මේකම විදිහට තමයි පෙන්නුම් කරන්නේ ළමයි රූපයක් විදිහට. ඒක ගහලා දෙනවා ළමයි උඩ يعني print කරලා තියෙනවා CD ද DVD ද කියන එක print කරලා දෙනවා. හැබැයි දැන් මෙතන මට පේන විදිහට මේ තියෙන CD එක CD R කියන මොඩල් එකේ තියෙන. ඒ කියන්නේ CD readable කියන මොඩල් එකේ තමයි මේක තියෙන්නේ. CD වල ගත්තම තමයි මොඩල්ස් තියෙනවා CD ROM එක, CD R එක, CD RW ඒ වගේ මොඩ්ස් ගොඩක් තියෙනවා. මෙතන නම් මේ CD කියන එක විතරයි ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ. හරි. Right. එතකොට ඉතින් අපි කියනවා CD කියන්නේ compact disc කියන එක. ඒක තනි වචනෙන් ලියලා තිබ්බත්, ඒකේ abbreviation එක ලියලා තිබ්බත් ගැටලුවක් නැහැ. ඊළඟට E කියලා කියන්නේ අපිට මේක ෆෙනොමෙන් කියන්න පුළුවන්. මේක ගොඩක් වෙලාවට මේ වගේ අර memory cells ගොඩාරියක් තියෙන්නේ මේ random access memory RAM එක. දැන් මේකට ළමයි මම කිව්වා ඔයාලට මතකයි hard disk එක කියලා කියන්නේ internal storage එක. මේකට අපි කියනවා main memory එක. ඒ වචන දෙකේ පොඩි වෙනසක් තියෙනවා තමයි storage කියලා කිව්වහම මේක computer එක off කළත් මේක තියෙන දේවල් රැඳිලා තියෙන දුන්නා. මතකයි. හැබැයි ළමයි මේ memory කිව්වහම මේක computer එක on වෙලා තියෙන තත්ත්වය විතරයි මේක memory එක තියෙන්නේ. computer එක off කරපු ගමන් මෙයාගේ memory එක 0 වෙනවා. ඒ කියන්නේ මෙයා සම්පූර්ණයෙන්ම web එක අතහැරලා දාලා
ඊළඟට කම්පියුටර් වර්ණ වෙලාවදී අලුතෙන් තමයි මෙයා මෙමරි එක විදිහට ඕපන් වෙන්නේ. කිසිම දෙයක් අර පරණ ස්ටෝර් වල තිබ්බේ නැහැ. පැහැදිලි? right. ඊළඟට 6 වෙනි උදත්ත 6 වෙනි එකේ තියෙන්නේ මෙතන devices එක අඳුරගන්න. මේ ඒ කියන්නේ නම print එක. සමහර වෙලාවට තමයි මේ print එකක් විතරක් මොන වෙන්න පුළුවන්. scanners ඒ වගේ දේවල් invert කරලා තියෙන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් මේ printing එතන device එකක් විදිහට තමයි identify කරගන්න පුළුවන්. මේ inside print එකක් විදිහට නම් කරලා කරක් නැහැ. ඊළඟට b කියලා කියන්නේ ළමයි monitor එක. monitor එකේ වර්ගය බලාපොරොත්තු වෙන්නේ led ද cd ද කියන එක නම් monitor එක අඳුරගත්තාම ප්‍රමාණවත්. c කියන එක ගත්තොත් තමයි එක කියන්නේ system unit එක. සාමාන්‍ය ව්‍යවහාරෙදි ළමයි විතර tower එක කියලා කියනවා. මේකට පාවිච්චි කරන නම සිස්ටම් යුනිට් කියන එක. ඊළඟට D කියලා කියන්නේ ළමයි මයික්‍රෝෆෝන් එක. මේක සාමාන්‍යයෙන් ඔය YouTube වීඩියෝ සේවක දේවල් කරනකොට ගොඩක් වෙලාවට පාවිච්චි කරන මේ ජාති මයික්‍රෝෆෝන්ස්. එහෙම නැත්නම් අපිට හෙඩ්සෙට් එකේ තියෙන මයික්‍රෝෆෝන් කොහොමද පාවිච්චි කරන්න පුළුවන් ඔඩියෝ එක කරන්නේ. දැන් මම මේ රෙකෝඩින් ඉක්මනට පාවිච්චි කරන්නේ ඒ වගේ හෙඩ්සෙට් එකක තියෙන එක. ඒකද මේක ප්‍රොෆෙෂනල් එකක් කරන ගොඩක් ඔය ක්වොලිටි වීඩියෝස් කරන කට්ටියම මේ වගේ දේවල් තමයි පාවිච්චි කරන්නේ මේක මයික්‍රෝෆෝන්. ඊළඟට ඊ කියන එකෙන් අදහස් කරන්නේ ළමයි මේක මවුස් එක මේ ප්‍රධාන පොයින්ටින් ඩිවයිස් එක කම්පියුටරේ තියෙනවා. ඊළඟට F කියලා කියන්නේ කීබෝඩ් එක ප්‍රධාන කැරක්ටර් ඉන්පුට් ඩිවයිස් එක. අකුරු ඉන්පුට් ඩිවයිස් එක ඉන්පුට් කරන පාවිච්චි කරන ඩිවයිස් එක තමයි කීබෝඩ් එක කියලා කියන්නේ. හරි. ඊළඟට G කියලා කියන්නේ ළමයි ස්පීකර්. ඊළඟට මේක තියෙනවා right 5 examples for each of the following hardware categories. මෙතන hardware කියන එකෙන් අදහස් කරන්නේ ඔයගොල්ලෝ දන්නවා tangible දේවල්. මොකක්ද tangible දේවල් කියන්නේ අල්ලන්න පුළුවන් දේවල්. හරිද? දැන් computer එකක් ගන්නවා නම් computer system එකද ඔයගොල්ලෝ දන්නවා තුන් දෙනෙක් ඉන්නවා. හරිද? තුන් දෙනෙක් ඉන්නවා කියලා කියන්නේ තුන් දෙනෙක් ඒකමයි components හතරක් තියෙනවා. මොනවද components හතර? පළවෙනියටම ගත්තාම hardware තියෙනවා. ඒ කියන්නේ hardware කියලා කියන්නේ නම් tangible දේවල් අල්ලන්න කරන්න physically අල්ලන්න කරන්න පුළුවන් දේවල්. එන්න දෙවෙනියට ගත්තොත් තමයි software. ඒ කියන්නේ අර මං කිව්වේ දැන් input ගත්තාම computer-ේ දන්නේ නැහැ හිතලා බලන්න මොනවද කරන්න ඕනේ කියලා. ඒකට යාට instruction දීලා තියෙනවා. අන්නේ instruction set එක තමයි කියනවා software එකක් කියලා. එහෙනම් මේ instruction set එක තියෙනවා software එකක් කියලා. ඒකට මේ instruction set එක අපි ගත්තාම ඒක tangible නෑ. අල්ලන්න කරන්න බෑ. එහෙනම් ඒවා computer-ේට දාලා තියෙන intangible දේවල් ඒවා පාවිච්චි කරන්න විතරයි පුළුවන්. එහෙනම් ඊළඟට තමයි තුන්වෙනි component එක තමයි firmware. ඒක software වගේමයි හැබැයි පොඩි වෙනසක් තියෙනවා. firmware කියලා කියන්නේ ළමයි computers හදන කට්ටිය. ඒගොල්ලෝ ඉංග්‍රීසි කියන manufacturers කියලා. මේ manufacturer කරපු කට්ටිය ඒ වගේ companies ඒගොල්ලෝම හදපු software සමහර වෙලාවට මේකට install කරලා එවනවා. ඒව ළමයි userට වෙනස් කරන්න හිම බෑ. එහෙනම් උදාහරණයක් විදිහට ගත්තොත් දැන් මේ laptop එකක් computer එකක් on වෙන්න ඕනේ. ඒ on වෙන්න අවශ්‍ය booting instruction ඔන්වෙන්න අවශ්‍ය බූටින්ග් ඉන්ස්ට්‍රක්ෂන් එක අපි පාවිච්චි කරනවා මෙන්න මේ විදිහට. හරි. හරි. මොකද මඩිය දෙන්නවා. හරි අපි කතා කරමින් හිටියේ තමයි කම්පියුටර් සිස්ටම් එකක තියෙන කම්පොනන්ට්ස් ගැන. ඒකට ෆර්ම්වෙයාර් කියන එකයි අදහස් කරමින් හිටියේ. ෆර්ම්වෙයාර් කියලා කිව්වේ මැනුෆැක්චරර් ඉන්ස්ටෝල් කරලා දෙන ඒවා. ඒකට අපිට දැන් මේක ගත්තාම මේකේ බූටින් ඉන්ස්ට්‍රක්ෂන්ස් වගේ දේවල් ඉව ළමයි අපිට වෙනස් කරන්න බෑ. ඒක මේ කම්පියුටරේ තියෙන ROM එකේ ඉන්ස්ටෝල් කරලා තියෙන රීඩ් කරන්න විතරයි පුළුවන්. පැහැදිලිද? අනිත් සොෆ්ට්වෙයාර් ළමයි අපිට ඉන්ස්ටෝල් කරන්න අන්ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. අපේ වලට සොෆ්ට්වෙයාර් කියලා දාලා තියෙනවා. එහෙම ඉන්ස්ටෝල් කරන්න මේ මේ විතරක් පුළුවන් අන් ඉන්ස්ටෝල් කරන්න බැරි විදිහට අපිට හදලා තියෙන ලෙවල් එකේ තියෙනවා නම් කියන්නේ ෆර්ම්වෙයාර් කියලා. හරිද?
එළන්න කම්පියුටරේ පාවිච්චි කරනකෙන මේ වෙලාවේදී අර ලයිව් වෙයා කියලා කියනවා. ඒක ඔය කොම්පෝනන්ට්ස් අතර තමයි කම්පියුටර් එක ප්‍රධාන වශයෙන් තියෙන්නේ. හાર્ඩ්වෙයා, සොෆ්ට්වෙයා, ලයිව් වෙයා සහ ෆර්ම්වෙයා කියන දේවල්. එතන මෙතන අහන්නේ හાર્ඩ්වෙයා කැටගරිස්. ඒකට මේ ඉන්පුට් අවුට්පුට් සහ අදර් කියන එකෙන් අදහස් කරගෙන තමයි ඔක්කොම ටැන්ජිබල් දේවල් ටික ගැන තමයි අහන්නේ. හරි. ඒක ඉන්පුට් ඩිවයිසස් අපි ඩිස්කස් කරා තමයි සෙක්ෂන් 2 එකේ. ඊළඟට අවුට්පුට් ඩිවයිසස් අපි ඩිස්කස් කරා සෙක්ෂන් 3 එකේ. ඉතින් නැවතම මෙතන ලියන්න යන්නේ ළමයි ඒ ටික ඔයගොල්ලෝ බලලා ඒ ටික තේරුම් ගන්න පුළුවන්. අදර් ඩිවයිසස් ගත්තහම ළමයි අපිට ඉන්පුට් අවුට්පුට් දරුණහම ළමයි ඔයගොල්ලන්ට තියෙනවා ඩිවයිසස් ගන්න පුළුවන් මෙන්න මේ වගේ දේවල්. ඩිවයිසස් ගන්න පුළුවන් ළමයි ප්‍රොසෙසින් ඩිවයිසස් තියෙනවා. පැහැදිලිද? ප්‍රොසෙසින් ඩිවයිසස් තියෙනවා. ප්‍රොසෙසින් කියලා කියන්නේ සෙන්ට්‍රල් ප්‍රොසෙසින් යුනිට් එකේ තියෙන ඩිවයිසස් තියෙනවා. ඊට අමතරව නෙට්වර්කින් ඩිවයිසස් තියෙනවා, ස්ටෝරේජ් ඩිවයිසස් තියෙනවා. පැහැදිලිද? එතන මම මෙතන දීලා තියෙනවා ළමයි ස්ටෝරේජ් ඩිවයිසස් විදිහට CD එක, DVD එක, pen drive එක, hard disk එක. ඊළඟට networking devices විදිහට router එක සහ modem එක දීලා තියෙනවා. ඊළඟට ඔයගොල්ලන්ට processing device එක විදිහට සාමාන්‍යයෙන් ගන්න පුළුවන් මේවා ගොඩක් වෙලාට පේන්නේ නැහැ ළමයි. processor එක. හරිද? ඊළඟට processing device එක ඇතුලේ තව තියෙනවා ළමයි ඔයගොල්ලන්ට සෙන්ට්‍රල් ප්‍රොසෙසින් යුනිට් එකට අදාළව රෙජිස්ටර්ස් ඒ වගේ දේවල් ඒවත් උනම් ගන්න පුළුවන් මොන තරම් ඕක තමයි ග්‍රේඩ් 6 නිසා එච්චර දුරට යෑමේ අවශ්‍යතාවයක් නැහැ. නමුත් මෙතනින් අදහස් කරන්නේ අදර් කියලා ඉන්පුට් වෙන්නේ නැති, අවුට්පුට් වෙන්නේ නැති අනෙකුත් ඩිවයිසස්. එහෙම ඩිවයිසස් තියෙනවා ස්ටෝරේජ් ඩිවයිසස්, ඊළඟ නෙට්වර්කින් ඩිවයිසස්, ඊට පස්සේ අපි මේවට කියනවා කමියුනිකේෂන් ඩිවයිසස්. ඒ කියන්නේ අපි හොයාගන්න මේ හදාගත්ත මොන හරි ইনফরমේෂන් තියෙනවා නම් ඒව තව කම්පියුටරයක් එක්ක ෂෙයා කරගන්න පුළුවන් විදිහට තියෙන ඩිවයිසස්, කමියුනිකේෂන් ඩිවයිසස්, රවුටර් එක, ඉන්ටර්නෙට් එකට යන්න, මොඩෙම් එක වගේ දේවල් සහ ඊළඟ ප්‍රොසෙසින් ඩිවයිසස් ටික තියෙනවා. පැහැදිලිනේ? රයිට්. හරි. ඊළඟට ළමයි 8 වෙනි එක මේ කියන්නේ embedded systems මොනවද කියන එකයි මම අදහස් කරන්නේ. ඔබ ඉස්සෙල්ලා අවබෝධ කරගන්න ඕන ළමයි embedded computer devices කියන එකේ මොකද්ද කියන definition එක. අපි සිංහලෙන් කියනවා ඒක අර්ථ දෙකකින් කියන එක. embedded system එකක් කියලා කියන්නේ ළමයි සාමාන්‍යයෙන් computer එකක් වගේ නෙමෙයි. හැබැයි අපි computer එකක් වදත්තොත් laptop එකක් වගේ ගත්තොත් computer එකක් වගේ ගත්තොත් එකෙන් ළමයි ගොඩක් වැඩ කරගන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් වැඩ කිරීම අදහස් කරන්නේ මොකද්ද? දැන් අපිට word පාවිච්චි කරලා letter එකක් create කරන්න පුළුවන්. ඊළඟට graphic software එකක් පාවිච්චි කරලා paint එකක් කරගන්න පුළුවන්. ඊළඟට අපිට games play කරන්න පුළුවන්. ඊට පස්සේ internet එකෙන් connect වෙලා web එකේ අපිට information search කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් දෙයක් තමයි computer එක කියන්නේ. ඉංග්‍රීසියෙන් කියනවා ළමයි versatile කියලා. වැඩ ගොඩක් කරගන්න පුළුවන් computer එක පාවිච්චි කරලා. හැබැයි ළමයි ඔය input process output කියන concept එකටම ක්‍රියාත්මක වෙන තව තව පොඩි පොඩි devices තියෙනවා. හැබැයි ඒව ළමයි computer එකක් තරම් versatile නෑ. කියන්නේ ගොඩක් වැඩ කරගන්න බෑ. විශේෂිත වෙච්ච එක වැඩකට දෙකකට يعني වැඩ කීපයකට විතරක් සීමා වෙච්ච devices අපි හඳුන්වනවා embedded system එකක් කියලා. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයගොල්ලෝ කියවල තියෙනවා ළමයි automated washing machine. සමහර අය දෙනවා semi automated washing machine. ඒක ඒවල ළමයි තියෙන electronic devices මේ system එක ගත්තාම ඒකෙන් අපිට ගොඩක් වැඩ කරගන්න බෑනේ. washing machine එකෙන් කරන වැඩේ විතරයි කරන්න පුළුවන්. හැබැයි ඒකත් අර input process output කියන system එකටම ක්‍රියාත්මක වෙන දෙයක්. ඒකත් අපි ඒකට කියනවා embedded system එකක් කියලා. පැහැදිලිනේ? අයි computer එකයි embedded system එකයි තියෙන වෙනස විශාලක අර major difference එක ගන්නකොට computer එක ගොඩක් versatile, වැඩ ගොඩක් යාඩ කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් powerful. හැබැයි embedded system එකක් ඇත්තට powerful නෑ. නමුත් computer එකේ ක්‍රියාත්මක වෙන විදිහටම input process output කියන concept එකට වැඩ කරනවා. ඒ වගේම එයා versatile නෑ. වැඩ කීපේ කරන්න පුළුවන්. තාම පොඩි වැඩ කීපයක් තමයි යාට කරගන්න පුළුවන්. පැහැදිලි? රයිට්. එතකොට ඒක උදාහරණ ඔටෝමේටඩ් වොෂින් මැෂින් එක. මොඩර්න් අසකෝල දන්නව ළමයි දැන්. පොඩක් හොයලා බලන්න ඇන්ටි ලොක් බ්‍රේකින් සිස්ටම් කියන කන්සෙප්ට් එකක් තියෙනවා. ඒක වාහන හරවන කොට එහෙම පොඩක් ඩ්‍රිෆ්ට් වෙලා. එහෙම නැත්නම් තල්ලු වෙලා යන එක වළක්ව ගන්න එක. අයියේ ගිහිල්ලා එහෙම පොඩ මේ හරවන කොට බ්‍රේක් ගහලා එතකොට මේ ඇන්ටි ලොක් බ්‍රේකින් සිස්ටම් කියලා එකක් තියෙනවා. එතකොට මේ කන්සෙප්ට් හැම එකක්ම කාර්යයක තියෙන එක විතරක් නෙමෙයි ළමයි. තව ගොඩක් දේවල් තියෙනවා. ඒ කායිකික ක්‍රියාත්මක වෙන ACLM සිස්ටම් එක අතලා තියෙන embedded system එකක් විදියට. පැහැදිලි ඒ කියන්නේ ඒක මෝටර් කාලයකට ගැලපෙන විදියට දේවල් විතරයි ඒක ක්‍රියාත්මක වෙන්නේ. හරි. දැන් ලෙන් smart televisions තියෙනවා ළමයි දැන් ඔයගොල්ලන්ගේ වල තියෙන ඒවා. ඒකට ඒ smart TV එකක් ගත්තොත් ඒකත් embedded system එකක් විදියට පාවිච්චි කරලා දැන් මොකද දැන් වාඩි USB pin එක ඔබට plug කරලා flash drive එකක් plug කරලා
स्मार्ट ब्रॉडकास्ट स्टेशन स्मार्ट फोन डाउटफुल स्मार्ट फोन कंप्यूटर कंप्यूटर मतलब स्मार्ट फोन स्मार्ट फोन स्मार्ट वॉच निर्माण कंप्यूटर ग्राफिक्स निश्चित निर्माण कंप्यूटर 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 इंटेलिजेंट कंप्यूटर कंप्यूटर विशाल वेगा कंप्यूटर दूर उटपुटेन
පරත්තන්නේතු වැඩ කිරීමේ හැකියාව. පැහැදිලි රිසෝටි බර දෙනවා කම්පියුටර්ස් වල බර දෙන්නේ නැහැ. පැහැදිලි ඊළඟ රිලයබිලිටි එක රිලයබිලිටි කියලා කියන්නේ විශ්වාසනීයත්වය. අපිට කම්පියුටර්ස් ගැන විශ්වාස කරන්න පුළුවන් මොකද එයා ගොඩක් කරන වරද්දන්නේ නැහැ. ඒ වගේ ඉන්පුට් සහ අවුට්පුට් අපිට හරියට දුන්නොත් ගොඩක් වෙලාවට එයා වැඩ කරනවා. right? ඊළඟ කන්සිස්ටන්සි. එකම අවුට්පුට් එක එකම විදිහට දීමේ හැකියාව. ඉතින් අපි එකම චිප් එක තුන් පාරක් යන්න කියලා අපි එකම චිප් තුන් පාරක් කරනවා. හැබැයි නම් අපේ අතින් එකම විදිහට එන්නේ නැහැ අවස්ථා තුනේ. මොකද අපේ කන්සිස්ටන්සි එක ටිකක් අඩුයි. පැහැදිලිද? අපේ කම්පියුටරේ කියලා එකම ගැටික තුන් පාරක් ප්‍රොසෙස් කරගත්තොත් එකම ගැටික ප්‍රොසෙස් කරගත්තොත් එතකොට එකම ගැටික ප්‍රොසෙස් කරගත්තොත් ඒකේ අපි එතකොට ඒ එන මේ ප්‍රොසෙස් කරගත්තොත් අපිට කියන්න පුළුවන් නම් ඒ ප්‍රොසෙස් කරගත්ත දේ වරද්ද නැහැ කන්සිස්ටන්ට්. පැහැදිලිද? තොර එකෙන් මේ වගේ නම් පොඩ්ඩක් බලා ගන්න මේ ටික මම ප්‍රශ්නයක් දාලා තිබුණේ නැහැ මේකට. නමුත් අපිට මේකෙන් එක්සෑම් එකට ප්‍රශ්නයක් දාලා තියෙනවා. ඒ දාලා දෙන්න ප්‍රශ්න උත්තර ලියන්න මේක පොඩ්ඩක් පාඩම් කරගන්න. ඊට අමතරව ළමයි තව අපිට මේ මේ ප්‍රශ්න මේ ස්ටඩි පැක් එකේ ඩිස්කස් නොකරපු කොටසක් තියෙනවා. මෙන්න මේකේ ඇප්ලිකේෂන්ස් ඔෆ් කම්පියුටර්ස් ඉන් various sectors. various sectors. එතකොට ඒකේ නම් එක්සැම්පල් තුන ගන්න. හැමදෙරම එක්සැම්පල් තුන ගන්න. බෑන්ක් සෙක්ටර් එක, හෙල්ත් සෙක්ටර් එක, এডুকেෂන් එක. හැම එකෙම එක්සැම්පල් තුන ගන්න ඕගොල්ලෝ මතක තියාගන්න. නෝ. හැබැයි එක්සැම් එකට එකෙන් අපිට එනවා ක්වෙස්චන්ස් කීපයක්. ඒක නිසා ඒකත් පොඩ්ඩක් බලන්න ඕන. ඊළඟට තමයි අවසාන ක්වෙස්චන් එක. මේක තියෙන්නේ සොෆ්ට්වෙයාර් එක කීපයකට උදාහරණ ලියන්න කියලා. මේ උදාහරණ දුවම බලන්න මෙතන ගොඩාරයක් සොෆ්ට්වෙයාර් වර්තරන්න පුළුවන් අපිට වර්ඩ් ප්‍රොසෙසින්, ස්ප්‍රෙඩ්ෂීට්, ප්‍රසන්ටේෂන්, ඩේටාබේස් මැනේජ්මන්ට්, ග්‍රැෆික් එඩිටින් ඒ වගේ ජෙනරික් නේම් වලින් අපිට ක්ලැසිෆයි කරන්න පුළුවන්. ඒකකට උදාහරණ විදිහට MS Word, iWork Pages ඒ වගේ ගොඩක් උදාහරණ මෙතන දීලා තියෙනවා නේද? මෙතනින් අර මේ හැම එකක්ම මතක තියාගන්න අවශ්‍ය නැහැ. නමුත් මේ ජෙනරික් නේම්ස් ටික ඔයා මතක තියාගන්න කියලා හොඳ. දැන් ටයිප් කර මේ ස්ටඩි පැක් එකේ දැනට මෙච්චරයි දීලා තියෙන්නේ. මම හරි ඉස්සෙල්ලා කිව්වා වගේ textbook එකේ අර features ටික ඒත් එක්කම දෙවෙනියට තියෙන applications ටික ඔයගොල්ලෝ check කරලා බලන්න අවශ්‍ය වෙනවා. පැහැදිලිද? හරි. right. එතකොට මම එතකොට ඔයගොල්ලන්ට ළමයි ඊළඟ study pack එකකට මේ වගේ video එකක් කරලා දානවා. මේ video එකත් ඔයගොල්ලෝ බලන්න. එතකොට අපිට ඒ second lesson එකට අදාළ දේවල් ටිකක් clear කරගන්න පුළුවන්. exam එකට එන format එක මම අවසානයේ video එකක් කරලා දාන format එක මොකක්ද කියන එක ඔයගොල්ලෝ බලන්න පුළුවන් කියන MCQ එකක් තියෙනවා නේද? සෙට් පේපර් එක ඔක්කොම දෙන්නේ ටික බලා ගන්න පුළුවන්. හරි. හරි. එහෙනම් අපි ළමයි second study pack එකේ discussion එකෙන් ආයෙ පාරක් මේ video එකක් දානවා. එකක් ඔයගොල්ලෝ බලලා ඒ හරි වැරදි මක් හරි මෙතන තියා ගන්නවා. ඒක ඊළඟ සම්පූර්ණ වෙනකොට මේ ටික සම්පූර්ණයෙන්ම කරගෙන එන්න ඕනේ. පැහැදිලිද? right. හරි. එහෙනම් ළමයි දැනට මේ කෝස් එකෙන් අපි මොකද කරන්නේ?